හොඳයි. අපි බලමු 16 වෙනි ප්‍රශ්නය. කම්බි කණුවක් මත වසා සිටින කුරුල්ලෙකුට ගසක මුදුනේ තිබෙන අඹ ගෙඩියක් අංශක 30ක ආරෝහණ කෝණයකින් පෙනේ. ගසේ උස මීටර 11ක් හා කුරුල්ලා වසා සිටින කණුවේ උස මීටර 2ක් නම් කුරුල්ලා අඹ ගෙඩිය වෙත පියාඹා යුතු දුර සොයන්න කියලා කියනවා. එහෙනම් අපි බලමු මේ රූප සටහනට අනුව මෙන්න කම්බි කණුවක් තියෙනවා මීටර 2ක් උස. මෙන්න මෙතන තමයි කුරුල්ලා වහලා ඉන්නේ. සහ අඹ ගසක් තියෙනවා මීටර 11ක් උස. අපිට කියලා තියෙනවා sin 30 සමානයි භාගයයි cos 30 සමානයි මූල 3 බෙදීම 2යි සහ tan 30 සමානයි 1යට මූල 3යි කියලා. එහෙනම් අපිට ඒ ටික දැක්කාම තේරෙනවා මේ ගාන හදන්න ඕනේ ත්‍රිකෝණමිතිය භාවිතා කරලා කියලා. එතකොට ත්‍රිකෝණමිතිය භාවිතා කරන්න අපි දන්නවා ත්‍රිකෝණමිතික අනුපාත දෙන්නේ ඍජුකෝණී ත්‍රිකෝණයකට. එහෙනම් මෙතන මුලින්ම අපි ඍජුකෝණී ත්‍රිකෝණයක් නිර්මාණය කරගන්න ඕනේ. මම මේ පාදයේ දික් කරනවා මෙහෙම. එතකොට මෙන්න මෙතන හැදෙනවා ඍජුකෝණයක්. එහෙනම් මට කියන්න පුළුවන් මෙන්න මෙයා ඍජුකෝණී ත්‍රිකෝණයක් කියලා. අපෙන් අහන්නේ කුරුල්ලා අඹ ගෙඩියේ පියඹා යතු දුර. එහෙනම් මෙතන ඉන්න කුරුල්ලා අඹ ගෙඩිය ගන්න නම් මෙන්න මෙතෙන්ට පියාඹන්න ඕනේ. එහෙනම් මේ දුර කියලා කියන්නේ මෙන්න මේ දුර තමයි කුරුල්ලා අඹ ගෙඩිය විතර පියාඹා යතු දුර කියලා කියන්නේ. එහෙනම් අපිට මෙන්න මේ දුර මම x කියලා ගන්නවා. මෙයා තමයි හොයාගන්න ඕනේ. එතකොට අපි මෙන්න මේ ත්‍රිකෝණයේ මේ කෝණය දන්නවා අංශක 30යි කියලා. මේ පාදයේ x කියලා දන්නවා. එහෙනම් තවත් පාදයක දිග හොයාගත්තා නම් අපිට ත්‍රිකෝණමිතික අනුපාතය යොදන්න පුළුවන්. එහෙනම් බලමු දීලා තියෙනවා මෙතන මීටර 2යි කියලා. මෙතන මීටර 11යි කියලා දීලා තියෙනවා. එහෙනම් මට කියන්න පුළුවන් මේ ටික මීටර 2ක් වෙනවා සහ මෙන්න මේ උස මීටර 9ක් වෙනවා කියලා. එහෙනම් දැන් මම මෙන්න මේ ඍජුකෝණී ත්‍රිකෝණයේ මේ පාදයේ දිග දන්නවා. මේ කෝණය දන්නවා. මෙන්න මේ පාදය තමයි හොයන්න තියෙන්නේ. එහෙනම් මේ කෝණය ඇසුරින් මේ පාදය වෙනවා මේ කෝණයට මේ ත්‍රිකෝණයේ මේ පාදය සම්මුඛ පාදය වෙනවා. මෙන්න මේ පාදය කර්ණ පාදය වෙනවා. එහෙනම් ඍජුකෝණී ත්‍රිකෝණයක සම්මුඛ පාදයත් කර්ණ පාදයත් අතර සම්බන්ධය අපි කියනවා සක කියලා. මේක තමයි sin අනුපාතය. එහෙනම් මෙන්න මේ ත්‍රිකෝණයට මේ කෝණය ඇසුරින් sin අනුපාතය යොදලා අපිට පුළුවන් මේ දිග හොයාගන්න. එහෙනම් බලමු sin 30 සමානයි මට ලියන්න පුළුවන් මෙයාගේ සම්මුඛ පාදය මීටර 9යි බෙදීම කර්ණ පාදය x කියලා මම දාගත්තා. ඒක තමයි අපිට හොයන්න තියෙන්නේ. එහෙනම් දැන් අපිට sin 30 යගේ දීලා තියෙනවා භාගයයි කියලා. එහෙනම් මට කියන්න පුළුවන් භාගය සමානයි 9 බෙදීම x කියලා. මේ වගේ වෙලාවකට අපි කරන්නේ මෙන්න මෙතෙන්ට හරස් ගුණිතය යොදනවා. හරස් ගුණිතය යොදපුවම අපිට එනවා x සමානයි 9 ගුණ කිරීම 2යි. එහෙනම් x ගියාගේ මීටර 18යි කියලා. එහෙනම් කුරුල්ලා අඹ ගෙඩිය වෙත පියඹා යතු දුර වෙනවා මීටර 18ක්. හරි. එහෙනම් ඊළඟට අපිට තියෙනවා 17 වෙනි ප්‍රශ්නය. 17 වෙනි ප්‍රශ්නේ කියනවා රූපයේ දී ඇති තොරතුරු ඇසුරින් x හා y හි අගයන් සොයන්න කියලා. මේක තමයි දීලා තියෙන රූපය. එයාගේ අපිට දීලා තියෙනවා මේ කෝණයේ අංශක 130යි කියලා සහ මෙන්න මේ දත්ත වලට අනුව අපිට කියන්න පුළුවන් මේ පාදයට මේ පාදය සමාන්තරයි සහ මේ පාදයට මේ පාදය සමාන්තරයි කියලා. එහෙනම් අපිට කියන්න පුළුවන් මෙන්න මේ රූපය සමාන්තර ආශ්‍රයක් වෙනවා කියලා. එහෙනම් සමාන්තර ආශ්‍රයක ලක්ෂණ අපිට භාවිතා කරන්න පුළුවන්. මෙතන x කියලා දීලා තියෙනවා. මෙතන y කියලා දීලා තියෙනවා. එහෙනම් මේ x ගේ හා y ගේ අගය තමයි අපිට හොයන්න තියෙන්නේ. එහෙනම් මොනවද අපි දන්න සමාන්තර ආශ්‍රයක ලක්ෂණ? අපි දන්නවා සමාන්තර ආශ්‍රයක සම්මුඛ පාද සමානයි, සම්මුඛ කෝණ සමානයි, එක් විකර්ණය මගින් සමාන්තර ආශ්‍රයේ වර්ගඵලය සමච්ඡේදනය කරයි. එහෙනම් ඔන්න ඔය ප්‍රමේයට අනුව අපිට කියන්න පුළුවන් මේකේ මේ කෝණයේ අංශක 130යි නම් මෙන්න මෙතන කෝණයත් අංශක 130ක් වෙනවා කියලා. මේ කෝණයේ අංශක 130යි නම් මේ කෝණයත් අංශක 130ක් වෙනවා කියලා. එහෙනම් ඊළඟට මෙන්න මේ රූපය දැක්කම අපිට පේනවා මේ තියෙන්නේ සරල රේඛාවක් මත බද්ධ කෝණ. එහෙමනම් සරල රේඛාවක් මත බද්ධ කෝණ වල අයික්‍ය අපි දන්නවා අංශක 180යි කියලා. එහෙනම් මට x ගේ අගය හොයාගන්න පුළුවන් 180න් 130ක් අඩු කරලා එහෙනම් x ගේ අගය එනවා අංශක 50යි කියලා. ඊළඟට අපි බලමු y හොයාගන්න තියෙන්නේ අපිට මේ ඉතුරු දත්ත වලට අනුව මෙන්න මෙතන තියෙනවා ත්‍රිකෝණයක්. ඒ ත්‍රිකෝණයේ මෙන්න මේ පාද දෙකේ දිගවල් සමානයි කියලා අපිට දීලා තියෙනවා. එහෙනම් අපි දන්නවා ත්‍රිකෝණයක
පාද දෙකක් සමාන නම් සමාන පාදවලට සම්මුඛ කෝණ සමානයි. එහෙනම් අපිට ඒ මගින් කියන්න පුළුවන් මෙන්න මේ පාදයට ඉස්සරහා තියෙන මේ කෝණය x වෙනවා නම් මේ පාදයට ඉස්සරහා තියෙන මේ කෝණයත් xම වෙනවා කියලා. අපි දැන් x ගියාගේ හොයාගත්ත අංශක 50යි කියලා. එහෙනම් මේ කෝණය සහ මේ කෝණය දෙකම අංශක 50 බැගින් වෙනවා. එහෙනම් ඊළඟට මෙන්න මේ ත්‍රිකෝණය සලකපුවම අපි මේ ත්‍රිකෝණයේ කෝණ දෙකක් දන්නවා 50 සහ 50යි කියලා. අපිට මේ කෝණය හොයාගන්න පුළුවන් 180න් 50 සහ 50 අඩු කරපුවම 180න් 100ක් අඩු කරපුවම අපිට කියන්න පුළුවන් මෙන්න මේ කෝණයේ අගය අංශක 80යි කියලා. එහෙමනම් අපිට කියන්න පුළුවන් y සමාන වෙනවා අංශක 80ට කියලා. මොකක්ද හේතුව? මේ දෙන්නා සරල රේඛා දෙකක් ඡේදයෙන් සැදුණු ප්‍රතිමුඛ කෝණ. එහෙනම් ප්‍රතිමුඛ කෝණ සමාන වෙන හින්දා අපිට කියන්න පුළුවන් මෙතන y ගේ අගය අංශක 80යි කියලා. එහෙම නැත්නම් අපිට තව ක්‍රමයක් භාවිතා කරන්න පුළුවන්. මම මෙයාව දැනට ඉවත් කරන්න. අපිට කියන්න පුළුවන් මේ ත්‍රිකෝණයේ මෙතන 50යි කියලා හොයාගත්තට පස්සේ මෙන්න තියෙනවා පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය මෙතන. එවනම් අපිට කියන්න පුළුවන් මෙයා 50යි මෙයා 50යි නම් මෙන්න මේ පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය සමාන වෙනවා අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ අයික්‍යයට. එහෙනම් මට කියන්න පුළුවන් මෙන්න මෙතන අංශක 100ක් වෙනවා කියලා. එහෙනම් දැන් මෙන්න මෙතන තියෙන සරල රේඛාවක් මේ y සහ අංශක 100 කෝණය වෙනවා සරල රේඛාවක් මත බද්ධ කෝණ. එහෙනම් ඒකේ අයික්‍ය අංශක 180ක් හින්දා එතනත් අපිට හොයාගන්න පුළුවන් y 80යි කියලා. එහෙනම් ওই ක්‍රම දෙකෙන්ම අපිට y ගේ අගය හොයාගන්න පුළුවන්. හරි. ඊළඟට 18 වෙනි ප්‍රශ්නය. 18 වෙනි ප්‍රශ්නේ කියනවා කේන්ද්‍රය O1 හා O2 වන වෘත්ත දෙකක් රූපයේ පරිදි ඡේදනය වේ. මෙන්න මේ කේන්ද්‍රය O1 වන වෘත්තයක් සහ O2 වන වෘත්තයක් මේ විදිහට ඡේදනය වෙලා තියෙනවලු. දී ඇති දත්ත උපයෝගී කර ගනිමින් x අගය මෙන්න මෙතන අගය සොයන්න කියලා කියනවා. අපිට දීලා තියෙනවා ACB කෝණයේ අංශක 55ක් වෙනවා කියලා සහ AE ට CE සමාන වෙනවා කියලා. එන එක රූපේ ලකුණු කරලා දීලා තියෙනවා සහ ගානේ දත්තයක් විදිහට දීලා තියෙනවා. එහෙනම් අපි බලමු වෘත්ත ජ්‍යාමිතික ප්‍රමේයන් මොනවද මේ රූපේ දැක්කාම අපිට මතක් වෙන්නේ කියලා. මෙන්න මේ ලොකු වෘත්තය දිහා බැලුවොත් අපිට පේනවා AC කියලා ජායක් ඉන්නවා. ඒ ජායේ E කියලා කියන්නේ මධ්‍ය ලක්ෂය. එහෙනම් ජායක මධ්‍ය ලක්ෂය මෙන්න කේන්ද්‍රයට යා කරලා තියෙනවා. එහෙනම් මොකද වෙන්නේ? අපි දන්නවා වෘත්තයක ජායක මධ්‍ය ලක්ෂය කේන්ද්‍රයට යා කරන රේඛාව එම ජායට ලම්බ වේ කියලා ප්‍රමේයක් තියෙනවා. එහෙනම් මොකද්ද ප්‍රමේය? මෙන්න මේ වෘත්තයක ජායක මධ්‍ය ලක්ෂය කේන්ද්‍රයට යා කරන රේඛාව එම ජායට ලම්බ වේ. එහෙනම් අපිට කියන්න පුළුවන් මෙන්න මෙතන කෝණය අංශක 90ක් වෙනවා කියලා. එහෙනම් එතන 90ක් වෙනවා නම් මට කියන්න පුළුවන් මෙන්න මේ E ලක්ෂයේ මේ ඇතුලේ කෝණයත් අංශක 90යි කියලා. මේ කෝණය අංශක 90යි කියලා. එහෙනම් දැන් මෙන්න මේ FCB ත්‍රිකෝණය සැලකුවොත් අපිට මේ කෝණයේ අගය දන්නවා 55යි කියලා. මේ කෝණයේ අංශක 90යි සහ මේ කෝණයේ x වෙනවා. එහෙනම් අපෙන් අහන්නේ x ගේ අගය. එහෙනම් අපි දන්නවා ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල අයික්‍ය අංශක 180යි. එහෙනම් 180න් 90ක් කියපුවාම තව ඉතුරු වෙන්නේ 90යි. ඒ 90න් 55ක් මේ කෝණය නම් අපිට මෙයාව හොයාගන්න පුළුවන් අංශක 35යි කියලා. එහෙනම් මම මෙහෙම ලියන්නම් ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණවල අයික්‍ය 180යි. එයාගෙන් අඩු වෙන්න ඕනේ අංශක 90ක් සහ 55ක්. එතකොට තමයි x ගේ අගය අපිට හම්බෙන්නේ. එහෙනම් x ගේ අගය 180න් 90 ධන 55 අඩු කරපුවාම අපිට උත්තරේ එනවා අංශක 35යි කියලා. එහෙනම් x ගේ අගය අපිට කියන්න පුළුවන් අංශක 35යි කියලා. එහෙනම් මම ආයෙත් ඒ ගාන පැහැදිලි කරොත් මේ රූපයේ වෘත්තයක ජායක මධ්‍ය ලක්ෂය කේන්ද්‍රයට යා කරන රේඛාව එම ජායට ලම්බ වේ කියන ප්‍රමේය මගින් මෙතන අංශක 90යි කියලා ලබා ගන්න පුළුවන්. ඊළඟට මේ ත්‍රිකෝණයේ අපි කෝණ දෙකක අගය දන්නවා 90 සහ 55යි කියලා. එහෙනම් ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල අයික්‍ය අංශක 180යි කියන ප්‍රමේය මගින් x ගේ අගය ගන්න පුළුවන් අංශක 35යි කියලා. හොඳයි. ඊළඟට 19 වෙනි ප්‍රශ්නේ. 19 වෙනි ප්‍රශ්නේ තියෙනවා කුලක ප්‍රශ්නයක්. A හා B කුලක දෙකක NA සමානයි 30යි හා NB සමානයි 18ක් වේ. වෙන් රූපයේ දක්වා ඇති තොරතුරු ඇසුරින් NA ඡේදන B' සොයන්න කියලා කියනවා.
හරි. මොකක්ද මේ කුලකයක n කියලා වරහණක් ඇතුලේ අපිට දීලා තියෙන්නේ. මේකට අපි කියනවා කුලකයේ අනේකත්වය කියලා. එහෙනම් මොකද්ද අනේකත්වය කියලා කියන්නේ? මේ කුලකයේ A කියන කුලකයේ තියෙන අවයව ගාන තමයි අපි මේ විදිහට ලියන්නේ. එහෙනම් A කුලකයේ අවයව ගාන 30යි කියලා අපිට කියනවා. සහ B කුලකයේ අවයව ගාන 18යි කියලා අපිට කියනවා. අපෙන් අහලා තියෙන්නේ NA ඡේදන B dash කියන කුලකය. එහෙනම් අපි බලමු කොහොමද මේක හොයාගන්නේ කියලා. මේ දීලා තියෙන දත්ත අපිට පුළුවන් මේ රූප සටහනේ ලකුණු කරන්න. මෙන්න A කුලකයේ දීලා තියෙනවා, මෙන්න B කුලකයේ දීලා තියෙනවා. මේ විදිහේ තියෙන කුලක සටහනකට අපි මොකක්ද කියන්නේ? මේකට අපි කියනවා B කියන කෙනා A ගේ උපකුලකයක් කියලා. B කියන කුලකය A කියන කුලකයේ උපකුලකයක් කියලා. එහෙනම් අපිට NA එහෙනම් A කුලකයේ අනේකත්වය එහෙම නැත්නම් අවයව ගාන දීලා තියෙනවා 30යි කියලා. එහෙනම් A කුලකයේ ඇතුලේ ඔක්කොම අවයව ඉන්නවා 30ක්. සහ B කුලකයේ ඇතුලේ ඔක්කොම අවයව ඉන්නවා 18ක්. එහෙනම් මේ දෙක අපිට ඔන්න ඔය විදිහට සටහන් කරගන්න පුළුවන්. ඊළඟට අපි බලමු අපෙන් අහන්නේ මොකක්ද කියන එක. අපෙන් අහනවා A ඡේදන B dash කියන කුලකයේ අවයව ගාන කීයද කියලා. අපි ඉස්සෙල්ලාම හොයාගමු මේ A ඡේදන B dash කියන ප්‍රදේශය කවුද කියලා. ඒක අපිට හොයාගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මොකක්ද? A කුලකය අපිට පාඩ කරන්න පුළුවන්. A කියන කුලකයට අයිති වෙනවා මෙන්න මේ සම්පූර්ණ ප්‍රදේශය. සහ B dash B dash කියන එකේ තේරුම තමයි B ට අයිති නොවන ප්‍රදේශය කියන එක. එහෙනම් මට මෙතනින් B ට අයිති නොවන ප්‍රදේශය මම කළු පෑනෙන් මේ විදිහට පාට කරනවා. B ට අයිති නොවන ප්‍රදේශය කියපුවම මෙන්න මේ සම්පූර්ණ කොටසම B ට අයිති වෙන්නේ නැහැ. එහෙනම් B රවුමෙන් එළියේ කිසිම දෙයක් B ට අයිති වෙන්නේ නැහැ. ඒකෙන් තමයි පුළුවන් B ට අයිති නොවන කොටස මේ විදිහට පාට කරන්න. එහෙනම් ඡේදනය කියලා කියන්නේ මෙන්න මේ අවස්ථා දෙකේම පාට වුණු කොටස. ඒ කියලා කියන්නේ මෙන්න මේ A රවුම ඇතුලේ B රවුමෙන් පිට මෙන්න මේ කොටස ගැන තමයි ඔය ප්‍රශ්නේ අපෙන් අහන්නේ. එහෙනම් A කොටසේ ඉන්න අවයව ගාන අපිට හොයාගන්න පුළුවන්. මේ සම්පූර්ණ A රවුමේ ඉන්නවා 30 දෙනෙක්. B රවුම ඇතුලේ ඉන්නවා 18ක්. එහෙනම් මෙන්න මේ හරියේ ඉන්න ගාන අපිට හොයාගන්න වෙන්නේ 30න් 18ක් අඩු කරලා. එහෙනම් N A ඡේදන B dash A ඡේදන B dash කියන කුලකයේ අවයව ගාන අපිට කියන්න පුළුවන් 30න් 18ක් අඩු වුණාම 12යි කියලා. හොඳයි. ඊළඟට 20 වෙනි ප්‍රශ්නය. 20 වෙනි ප්‍රශ්නය අපිට කියනවා විශ්වවිද්‍යාලයක එක් පීඨවල ඉගෙන ගන්නා සිසුන් ප්‍රමාණ පිළිබඳ තොරතුරු දී ඇති වටප්‍රස්ථාරයේ දැක්වේ. කළමනාකරණ පීඨයේ ඉගෙන ගන්නා සිසුන් ගණන 360ක් නම් විද්‍යාපීඨයේ ඉගෙන ගන්නා සිසුන් ගණන සොයන්න කියලා කියනවා. එහෙනම් මෙන්න දීලා තියෙනවා අපිට වටප්‍රස්ථාරයක්. මේ වටප්‍රස්ථාරයේ දත්ත දීලා තියෙනවා. කළමනාකරණ පීඨයට අයිති වෙනවලු අංශක 90ක කොටසක්, විද්‍යාපීඨයට අයිති වෙනවලු අංශක 55ක කොටසක්. අපිට කියලා තියෙනවා ඇත්තටම කළමනාකරණ පීඨයේ ඉගෙන ගන්නවලු සිසුන් 360ක්. එහෙනම් ඒකේ තේරුම තමයි මෙන්න මේ වටප්‍රස්ථාරයේ අංශක 90ක් මගින් 360 දෙනෙක් නිරූපණය කරනවා. අංශක 90ක් මගින් 360 දෙනෙක් නිරූපණය කරනවා. අපෙන් අහනවා අංශක 55ක් මගින් කී දෙනෙක් නිරූපණය කරනවද කියලා. ඔන්න ඕක තමයි අපෙන් අහලා තියෙන්නේ. කළමනාකරණ පීඨයේ 360ක් ඉන්නවලු. අපෙන් අහනවා විද්‍යාපීඨයේ කී දෙනෙක් ඉන්නවද කියලා. එහෙනම් මේ රූපේ දිහා බලපුවම අපිට ගන්න පුළුවන් කළමනාකරණ පීඨයට අයිති වෙන්නේ අංශක 90යි. එහෙනම් මේ අංශක 90 මගින් 360 දෙනෙක් නිරූපණය කරනවා. අංශක 55ක් මගින් කී දෙනෙක් නිරූපණය කරනවද කියලායි අපි හොයාගන්න ඕනේ. එහෙමනම් ඉස්සෙල්ලාම මට පුළුවන් අංශක 1කින් කී දෙනෙක් නිරූපණය කරනවද කියලා හොයාගන්න. ඒක කොහොමද මම හොයාගන්නේ? 360 කියන කෙනා මම බෙදනවා 90ෙන්. එතකොට මට එනවා එක අංශකයකින් නිරූපණය කරන්නේ කී දෙනෙක්ද කියන එක. එහෙනම් 360 90ෙන් බෙදුවාම අපි දන්නවා උත්තරේ බිඳුවට බිඳුව කැපෙනවා. 36ට 9 ඒවා 4යි. එහෙනම් එක අංශකයකින් 4 දෙනෙක් නිරූපණය කරනවා. එහෙනම් අපෙන් අහන්නේ අංශක 55කින් කී දෙනෙක් නිරූපණය කරනවද කියලා. ඒක හොයාගන්න මම 55 ගුණ කරනවා 4ෙන්. එක අංශකයකින් 4 දෙනයි නම් අංශක 55කින් කීයද කියලා හොයාගන්න 55 ගුණ කරනවා 4ෙන්. බලමු ගුණ කරලා 4 වරක් 5 20න් බිඳුව 2ක් ඉතුරුයි.
4 5 20යි 2යි 22යි. එහෙනම් අංශක 55ක් මගින් නිරූපණය කරනවා 222 දෙනෙක්. ඒ කියන්නේ අපිට කියන්න පුළුවන් විද්‍යාපීඨයේ ඉන්න සිසුන් ගාන අපිට කියන්න පුළුවන් 220යි කියලා. විද්‍යාපීඨයේ සිසුන් ගන්න 220යි කියලා කියන්න පුළුවන්.